සුබ උදෑසනක් වේවා. හදවතට පෝෂණය යන මාතෘකාව පිළිබඳ අද දවස සින්තනය දෙස බලමු. අම්මා එක්කෙනයි අපිට ඉස්සෙල්ලා ඉන්නකොට එයා ප්‍රශ්නත් එක්ක අපිට උදව් කරන්න ඕන නිසා එයා මොකක් හරි කිව්වොත් එයාට අපිලා උදව් කරන්න ඕන නම් අපගේ ඉඩම ඉඳලා එයාලාට පිළිතුරු දෙන්න අමාරු. එයාගේ ඉඩම අපේ ඉන්න ඕනේ. අම්මා එක්කෙනෙක් කොහොමද ප්‍රශ්න මුහුණ දෙනවා, එයාට කොහොමද අපිලා පිළිතුරු දෙන්න ඕනේ, අම්මලා කොහොමද බලාපොරොත්තු ඉන්නවා, එයාගේ මනස හොඳට වෙන්න ඕන නම් මා එයාට කොහොමද කතා කරන්න ඕනේ, ඒ වගේ හිතන පස්සේ තමා එයාලාට හිත ඉඳලා කතා කරනකොට එයාලාගේ ප්‍රශ්න ඉක්මනට අඩු වෙනවා. ඒක වැඩිපුර පින්.